So last time we did the first and second lesson of the short note. Am I correct? Yes or no? Yes, sir. Yeah. Yes. So I will discuss with you the second, third and fourth lesson today. And if possible, we'll go ahead with the other lesson also. So today and the next week, what we can do is to get the short note, because it's very important, Puta. When you go to the exam, before go to the exam, you can go through this short note. Is very easy, right? Even half an hour time before the exams, if you go through the short note, so everything is in your mind, right? Rather than taking all these books and reading and all, so that was easy. So this is what I'm going to tell you. And also, last time someone said 100 out of 100, same as others also must take, right? Not 98, not 97. So it should go to 100 out of 100. In order to do that, we have to get ready for the exams. So now what we can do is, we will finish the short note of this book, and then we will go ahead with the some past papers, right? So that also we get some experience how to write the exams, right? I think api පාඩම් පාඩම් දින පාඩම් කරලා තියෙන්නේ 3යි 4යි අපි කරනවා ඒකම වෙලා තුන තීරවත් කරනවා ඊට පස්සේ පාඩම මුළු පොතම අපි කරලා ඉවරලා ෂෝට් නෝට් කරලා ඉවරලා ඊට පස්සේ අපි පාස් පේපර්ස් කරන්න යනවා එහෙම තමයි අපේ ප්ලෑන් එක වෙන්නේ මේ ලගේ රයිට් අපේ තර්ඩ් ලෙසන් එක මොකක්ද තර්ඩ් ලෙසන් එක just turn the third lesson Sir, අපේ test එක 3rd of January. February no? No, sir, January. Ah, January. So it's enough. Enough time we can do it. So when the poll starts, immediately we will get the term test. Yes, I think we also have the same schedule in our school. January. Then only 1 week time is there, then we are starting that exams, I think. I think it's normal, the government schedule. It's a government schedule. Sir, we are getting provincial papers. You are getting? Provincial papers. Yes, I mean, government schedule is normally provincial, no? Right. Third one is the word processing. And that is also a mostly practical session, but we are given here some sort of a theory part here in this book, but we were doing practical also. Doesn't matter. So can you go through this word processing software and then find is there any problem or anything that you want to clear? So we will discuss with that. Why we are going short note, right? අපි short note දෙන ගාම කෙටි සටහන් ලියන ගාම බලන්නේ ඒ වල අඩුපාඩු තේරෙන්නේ නැති තරම් ප්‍රශ්නයක් නැත්නම් කරේ අයිකන් එකක් තියෙනවා නම් ඒ අයිකන් එකේ තේරුම දන්නේ නැත්නම් ඒ වගේ තියනනම් කතා කරන්න එතකොට අපි ඒකෙන් සාකච්ඡා කරමු හරි okay so I'll give a few minutes time just go through the book and then get the short note while you are getting short note understand the lesson very well And if there is anything that you are omitting or you are not so clear, so after that you have to ask me what is this one, right? Like that we will go through that. Okay, just go through that okay, quickly. Sanupa, de tung ini pada marang patang ganda buti ekman. Short note ka gahano ay kyan ne lamay matagat kya ganda me podi jine piti pasi pete jine summary gahane ka ne me ya. Don't look at the summary of the lesson that is given in the book. So it is not the short note, right? That is summary. Short note is something from the summary, right? There are two different things.
Okay, Sandaru. Yes, sir. Can I see? Okay. Right. Okay, Buddha. Okay. Chamitu. Right. මං හිතනවා චමිතුගේ ක්‍රමය ටිකක් හොඳයි කියලා. ඒක එක එකකට සාපේක්ෂයි ඈ. බලන්න චමිතු දෙලා තියෙන විදිය word processing දෙලා ඒ පොයින්ට්ස් ටික දාලා ඊට පස්සේ ඔකට පේනවා ඇති ඊළඟට එයා දාලා තියෙන මාතෘකාව ටික වෙනම දාලා ඒවා යටතේ මොනවද තියෙන කියලා දාලා තියෙනවා. ඒකට බොහොම සරලයි. අපිට මොනවද තියෙන මෙනු කියලා හටක් ගාලා හොයාගන්න ලේසි. right? මේක වරදක් නෑ. මේ කියන්නේ අකාගද සඳුරුවක වැරදි කියලා කියනව නෙමෙයි. මේක ටිකක් බැලුව බලමට 60 ග්‍රැබ් කරගන්නවා ගන්න පුළුවන් විදිහක් තමයි මේ ගොඩක් දුරට. රයිට් සනූප දැක්කද? සනූප බලන්න අනිත් අයගත් බලන්න ඕනේ අනූප. එතකොට තමයි තේරුම් ගන්න පුළුවන් එන්නේ. හරි. ඔකේ. පමුදු තිබර නැද්ද? නැහැ. අයික් මං කරන්නේ සමනුප ඉවරද? හරි, පමිතු සනුප එක්මන් කරන්න. චමිතු සඳරු මොනවද ඔයාල තියෙන ගැටලු? මොන මොන අයිකන් දුකන තේරෙන්නේ නැති. හරි, මොන හරි ගැටලු තියෙන දේ මොකද්ද? මේ පාඩ මෙන්නස මට ගැටලුවක් නැහැ. එහෙමද සඳරු? මට නෑ සර්. හරි, ඔගොල්ලෝ දෙන්නා 37 වෙනි පිටුව පෙරලන්න. හරි සර්. 37 වෙනි පිටුවේ අර shapes කියලා තියෙනව නේද? මොනවද ඒකෙන් වෙන්නේ? You can put different type of shapes onto the Word document. සඳරු අපේ වර්ඩ් අපි හදන ඩොකියුමන්ට් එකට අපි ටෝන ෂේප් එකක් ඇඩ් කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ තියෙන පික්චර් කියන එකයි ඊට පස්සේ තියෙන ක්ලිප් පාර්ට් එකයි. ওই දෙකේ වෙනස මොකක්ද? පික්චර් කියන්නේ සර් අපි ළඟ තියෙන අපි මේ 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 අපි ළඟ තියෙන ටික මේ ක්ලිප් ආර්ට් කියන්නේ සර් මේ මේ වර්ඩ් මේ වර්ඩ් සොෆ්ට්වෙයා එකකින් ගිහිල්ලා ගන්න ඉමේජස්. මට එහෙම කිව්වට පැහැදිලි මදි. කිව් එක හරි මන් දන්නවා කියන්නේ නැහැ හවල් එක කියලා. ඒකට පැහැදිලිව කියන්නේ දැන් හයවොත් what is the difference between the picture and the clip art. So you have to write down it as an as example, as a answer. So how do you going to write that answer? This is what I want to ask. Right, Chamitu, what's your answer for that? Pictures are the images which have been saved in your computer, and clip art, those are the ones that we have to search using the word software. No, that's pictures also can be searched from the using software, WordPress software. So I need you all to get very clear picture on those two, and then if someone is asking you, so you'll have to clear you have to explain them very clearly. But I know that both of you know the subject, but both of you are
not so clear to explain that one. So can you just again try again? So like I tell you, okay, I'll tell you that one. No. Something like this, no? Picture එකක් කියලා කියන්නේ picture එකක් දානවා කියන්නේ පුතේ අපි separately from our camera or whatever the sources we input to our computer and we are saving it in the computer. So picture from the picture command we can take from that one into a word, right? So you'll have to explain like that. So picture means that has been taken by ourselves and we have been saved that into the computer. So that that sort of a picture we can save, we can put into our word document. So we can go through the picture command, whereas the clip arts means it's already coming with the word document and it has been saved in another location of the file of the system, so we can go to that and we can take it, right? And sometimes now new in a new computers we don't have saved in the computer, but we are given a chance to go through the internet and find out the word darts you need, and then you can insert them. Right, so that option also you have to tell, because now new versions we don't have a clip art in our computer with the word processing software. So there is a link is showing when you go to clip art, it goes automatically to the internet and find out that and insert into our computer. Right, so this is what happening. So these two I have to write down very clearly the differences between the clip art and the picture. Okay. මං ඔය දෙන නම් ඔය ප්‍රශ්න දෙන්න ලියන්න බලන්න උත්තරේ right what is the difference between picture and the clip art, so write down that question and then answer the questions. පමුදිතයි සනුපයි ලලි වරයිද සාන්තිමම් ඩික තියෙනවා හරි මං කරන්න පමුදිත සනුදිත කවුද මං කරන්න පුතේ සනුප මං කරන්න පුතේ වරද ලියලා right, but it Anna Hari, Sanupat Dang Hondai, Lassanai. Sanupa, very good. Hondra Kala Diana Vedi. The Kal Sanupa Gisuman among Kiaduna, Hondra Hangitia, Mesuman, Hondra Kranda Bulankila Pena Ned. Huh? ලස්සන්ට කරලා තියෙන හොඳයි අද වෙරි ගුඩ් ආ ඕකේ තෑන්ක්යූ ඕකේ කෝ කවුද සඳුරු පුද ප්‍රමුදිත තාම ලියනවද සම්තිම වචන ටික දී හරි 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 මම කරා Dance.
කොබන්ඩ පවදිත පෙන්නට හොඳයි පමුදිත පුතේ ඔයාගේ ඔයක ඇවිල්ලා ඔය මුළු පොතම ආයමත් රිපීට් කිරීමක් තියෙන්නේ. ඔය මුළු පොතම රිපීට් කිරීමක් ඔයා කරන්න. ඒකම ආයවා නැවත ලිඛිත භාෂාවෙන් නිකන් ලියලා තියෙන්නේ. එහෙම නෙමේ බලාපොරොත්තු වෙන්නේ. ෂෝට් නෝට් එකක් කිව්වම බැලුව බැලමට ඇහැට ටක් ගාලා ඇහැට ගන්න පුළුවන් අදහසක් එන්න ඕනේ. ඒක ග්‍රැෆිකල් වෙන්න ඕනේ. රයිට්? එහෙම වුණොත් තමයි ගොඩක් සාර්ථක වෙන්නේ. ග්‍රැෆිකල් වෙන්න පුළුවන්, හැට ෂෝට් නෝට් ලෑන්න පුළුවන්. දැන් අර කවුද පාමුදිතකෙක බැලු බැල්මට ටක් ගාලා තේරෙනවා මෙහෙම මෙහෙමයි කියන එක. ඒ වගේම තමයි කවුද මේ චමිතුකෙකත් බලන්න. ඒ දෙක දිහ බැලුවද ඔයා? බැලුවද? රයිට්. අන්න ඒ මෙතඩ් එකට තමයි ගොඩක් දුර ෂෝට් නෝට් එකක් ලියන්න ඕනේ පුතේ. එම ලිව්වොත් තමයි ඒක ගොඩක් සාර්ථකත්වයේ තියෙන්නේ. මං කියන්නේ ආගමික වැරදි කියලා. හැබැයි ෂෝට් නෝට් කියන එක එක එක්කෙනාට සාපේක්ෂයි පුතාලා. කිසි කෙනෙක් හිතන්න එපා මගේ එක තමයි හරි හොඳම දේ, අරයාගේ තමයි නරකම දේ. එහෙම දෙයක් නැහැ. මොකද ෂෝට් නෝට් එකක් කියලා කියන්නේ ඒ පාඩම තමන්ට තේරෙන විදිහට තමන් කටු සටහක් ගහසා ගනිමින් ඒ පාඩම මතක් කරගැනීමේ ක්‍රියාවලියක් නේද? මොකද්ද මේ ෂෝට් නෝට් කියන්නේ? එතකොට a lesson you are going to remember. How you are going to remember? The way that you want and the way that you like, right? So that is what we call short note. And what I am explaining you is, there are, when you are taking a short note, there are few things that you have to consider. First thing is, you should not write more words, right? Godak vachana liyanne pa. So don't write sentences wise. It should be very precise or very small or very summarized. And you have to write down something like, you know, it's like a table wise or it's like a chart wise is better. Because when you are remembering, a graphical method is the best way of remembering us. අපිට හොඳට මතක තියාගන්න පුළුවන් පුතා චාට් ග්‍රැෆික්ස් වගේ දේවල් වලින් තමයි වැඩිපුර මතක තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් මියුසික් වලින්, සංගීතයෙන්. දැන් සමහර වෙලාවට ඕකනම දන්නවා, ඕකල අහලා තියෙනවා, සමහර වෙලාව අපි සංගීතය ආරෝපිත කරගෙන කටපාඩම් කරගෙන ඉන්නවා නේද? ඒතකොට ඒකත් එක්තරා ආකාරයක තමන්ගේ මුළු පාඩම විශාල පාඩමක් කෙටි කරලා මතක තබා ගැනීමේ ක්‍රියාවලියක්. ඉතින් ෂෝට් නෝට් කියන්නේ අන්න එහෙම එකක්. දැන් මතකද ඔයගලන්ට මම මෙහෙම කිව්වොත් එම උපාලි ඊළඟ දෙවෙන් ගිහින් ධම්මි නිදිද බලාවරෙන්. මොකද මේ? ආ? දිශාටික. අමතක යන මතකම හොඳම දිශාටික නේද? ඔය වගේ තව පොයම්ස් තියෙනවා, කවි තියෙනවා. මමන්ට මතක හැටියට පුතා මේ පරණ හොඳ ආයුර්වේද බෙහෙත් තියෙනවා. ආයේ ඉංග්‍රීසි විද්‍යාවෙත් නැති හොඳ ආයුර්වේද බෙහෙත් තියෙනවා. මේ බෙහෙත් වට්ටෝරු සහ බෙහෙත් හදන ඇති බෙහෙත්වල ඒ කොළ වර්ගවල නම් ඒවා මේ ඔක්කොම තියෙන්නේ කවියේ. ඇයි එහෙම කවියෙන් ලියලා තියන්නේ ඒගොල්ලෝ? මතක තියාගන්න ලේසි. මතක තියාගන්න ලේසි. බුදු දහමේ බණ පවා ලියලා තියෙන්නේ මේ නේද? එක්තරා කවියක ස්වරූපයට අනුවයි. ඇයි එහෙම තියන්නේ ඒගොල්ලෝ? ඒ වචන කවිත් එක ගියාම මෙහැට ඒ සංගීතය තමයි ගොඩක් මුලින්ම මතක හිටින්නේ. ඒ වගේම graphic arts තමයි මනසකේ තියෙන්නේ. අපි ඇත්තරම කටපාඩම් කරනවා කියලා කටපාඩම් කරන්නේ මොකද්ද පුතේ? අපි කටපාඩම් කරනවා කියලා කටපාඩම් කරන්නේ මේ චිත්‍රයක් ඔලුවට දාගන්න එකයි. මනසට ඔලුවට දාගන්න එක චිත්‍රයක්. ඒකයි කටපාඩම් කරනවා කියන්නේ. අපි කියන්නේ මනෝ රට කියලා ඔකට. Right? So we have to study, we have to get the short note where we can store in our mind in a form of a picture. In a form of a picture, right? පින්තූරයක හැඩයක රූපයකද අපි දාගන්න. ලිඛිතව ලියන් ලියන් ලියා ලියන් කිව්වොත් ඔක පාඩම් කරලා අපිට ලොකුට පාඩම් හිටින්නේ නැහැ. හැබැයි ඒ ලියන් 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 ගියේවා හරාන, කියන්නේ හරයක් අරගෙන යම් කිසි graphically මතෙන් ක්‍රමවේදයකට දාගත්තොත් තමයි අපිට මතක හිටින්නේ. ෂෝට් නෝට් ගහනවා කියන්නේ ඒකයි. ඉතින් මම
කොච්චර ගුවත් මේ මෙම කරන්න කියලා ඒක තරගුණට හරියන්නේ නැහැ වෙන්න පුළුවන්. මොකද ඒගොල්ලන්ගේ මනෝරටාව වෙනස්, හිතන විදිය වෙනස්. නමුත් මම හැම වෙලේම ඔයගොල්ලන්ට කියන්නේ සමස්තය. සමස්තය. ඒ සමස්තය තුල අපිට පුළුවන් යම් දෙයක් නිර්මාණය කරගෙන තමන්ගේ මනසේ තියෙන පැටර්න් එකට සමස්තයත් එක්ක ටැලි කරමින් යම් කිසි ගමනක් යන්න. හරිද? එහෙම කරන්න ඕනේ. රයිට්. ගොඩක් හොඳයි. හැමෝම බැලුවා කරා හරි වර්ධන්නේ. එතකොට මම එක්කම කී කී හිටිය ඔයගොල්ලන්ට මේ ඔකේ තියෙන එකක් තමයි ක්ලිප් ආර්ට් සහ වර්ඩ් ආර්ට් කියන එක. සෝරි ක්ලිප් ආර්ට් සහ පික්චර් කියන එක. එතකොට ක්ලිප් ආර්ට් එකක් කියලා කියන්නේ අදාළ පැකේජ් එකෙන්ම ඇවිල්ලා සේව් කරලා තියෙන ෆොටෝස් වලට, ඉමේජස් වලට, පික්චර් එක ඒවා අපිට වර්ඩ් එකට දාගන්න එක තමයි ක්ලිප් ආර්ට් එකෙන් කරන්නේ. එතකොට වර්ඩ් පික්චර් කියලා කියන්නේ අපි විසින් කොහේ හරි ගහපු ෆොටෝ එකක්, අපේ පාටි එකද ගහපු ෆොටෝ එකක්, අපේ කම්පියුටර් දාලා අන්න ඒ ෆොටෝ එකක් අපිට ඕන වර්ඩ් එකට දාගන්න තමයි පික්චර් කියන එක පාවිච්චි කරන්නේ. වර්තමාන සොෆ්ට්වෙයාර්ස් වල ක්ලිප් ආර්ට් කියලා වෙනම සේව් කරලා අපේ කම්පියුටර් එන්නේ නැහැ. ඒ ක්ලිප් ආර්ට් ඔප්ෂන් එක ක්ලික් කරපුවම කෙලින්ම යනවා කොහටද? ඉන්ටර්නෙට් එකට. ඉන්ටර්නෙට් එක හරහා තමයි පුතාලා අපි ඒක අපිට අවශ්‍ය ක්ලිප් ආර්ට් එක පිටුරට දාගන්නේ. හරි? තර ක්ලිප් ආර්ට් ලින්ක් දැම්මත් පික්චර් වලින් දැම්මත් දාන්න ඉමේජස්, ඒ නිසා අපිට එන ටූල්ස් දෙකටම එකයි. ඒවා වෙනස් කරන්න, කලර් කරන්න, බෑග්ග්‍රවුන්ඩ් වල සෙටින් හදන්න, පාට වෙනස් කරන්න, ඔක්කොම එන සෙටින්ස් ඔක්කොම එකයි. අපි මේ දෙකෙන් මොකක් දැම්මත් අපිට සෙට් කරන්න තියෙන. ඕකේ. රයිට්. තව මොන හරි අහන්න තියෙනවා නම් අහන්න බලන්න මේ පාඩමේ. මොකද අහන්න තියෙනවද? නැසෙ මොකද තහන්න දිනාද වෙන නැහැ සර්. සඳරු මොකුත් නැහැ. පාවුදිත මොකුත් නැහැ. හරි. එහෙනම් මම තව ප්‍රශ්නයක් අහන්න. What is the difference between save and save as? Right, Chamitu, your answer. Save, it's when we write some document and then we can save it in a certain location. But if we want to save that exact file in a different location, we use save as. Why, if you put the save command, can't we save in different location? No, you can. You can, but save as is used after editing is done. So like you write a document, then save it, and if you want to change anything, you save as. So if you want to change anything in the document, you need to save as, otherwise you can't save it. Am I correct what you said? I think. There is mistake that what you said this right, but anyway, Sandaru, what's your answer? Sir, when we save a document, we use first save or save as, then the document is saved in a place with the name, and then when we edit or do something to the document, and again when we use save command, we save it in the same place and the same with the same name,
And if we use same as, we can save it with a different name or different place. Okay, Pamudita. Save කියන්නේ save මේ කියන්නේ අපි මොනවාරි මේ ෆයිල් එක වෙනස් කරලා සේව් කරන එකට save as කියන්නේ මොකක් හරි folder එක අපි එක save නමක් දීලා save කරන එක. නෑ පමුජිත එක වැරදි. ඔකේ සනුප. සර් කියන්නේ සර් ඒ කියන්නේ මොකක් හරි සර් ෆයිල් එකක් සර් කොහේ හරි ඒ කියන්නේ සර්වර්ස් කියන්නේ මොකක් හරි ෆයිල් එකක් ඒ ෆයිල් එකට අදාළ පීසී එකට ගිහිල්ලා ඒක නම් ඒ කියන්නේ ෆයිල් එකට නේම් එකක් දීලා ඊට පස්සේ ඒක ෆයිල් එක තැම්පත් කරනවා. මං හිතන්නේ මේ උත්තර පහෙන් හතරෙන් ගොඩක්ම සාර්ථක උත්තරේ තමයි කියන්නේ කවුද චමිතුගේත් හරි සඳරු කියපු උත්තරේ පොඩ්ඩක් ෆ්ලෙක්සිබල් කියන සාර්ථකයි. සඳරු කවුද චමිතුත් දන්නව අර කියා ඒ උත්තරේ කියා කියද්දි පොඩ්ඩක් අර වචන ටිකක් එහාට මෙහාට එක තමයි චමිතුගේ තිබුණේ. නැත්තම් ඒ උත්තරේ තමයි යාගේ රයිට්. අර දෙන්නගේ උත්තර දෙක වැරදි. හරියට තේරුම් අරගත්තේ නැහැ. තේරුම් ගන්න නැහැ. මෙන්න මෙහෙමයි වෙන්නේ. සේව් කරද්දි පුතා පළවෙනි අපි ෆයිල් එකක් සේව් කරද්දි සේව් කරපුවම පළවෙනි ස්ථානය කියන්නේ ෆස්ට් ටයිම් අපි සේව් කරමු ෆයිල් එකක් කම්පියුටරේ දන්නේ නැහැ මේ කොහෙද සේව් කරන්නේ මොකද්ද නම කියලා දන්නේ නැහැ. ඒ නිසා අපිට මේ පළවෙනික සේව් කරපු ගාම අපිට ස්ක්‍රීන් එකක් එනවා සේව් ඇස් වින්ඩෝ කියලා සේව් ස්ක්‍රීන් එකක්. ඒ කියන්නේ මේ ක්ලික් කරපුවම එන ස්ක්‍රීන් එකම තමයි. සේව් ඇස් වෙන ක්ලික් කරපුවම එන ස්ක්‍රීන් එකම තමයි එන්නේ. එතකොට අපි නමක් දීලා අපිට අවස්ථාන ස්ථානයක් දීලා සේව් කරමු මේක තුන සේව් වෙනවා. රයිට් ඊට පස්සේ අපි හිතමුකෝ දෙවෙනි වතාවට ඒක ආයෙ ඕපන් කරලා අපි අමුතු දෙයක් වෙනස් කරා කියලා ඒ ෆයිල් එක එඩිටින් කරා කියලා අපි සේව් බටන් එකේ බුවොත් ඒ ෆයිල් එකට ඒ ස්ථානෙම ඕවර්රයිට් වෙනවා. ඕවර්රයිට් වෙනවා කියන්නේ අර පරණ ෆයිල් එකේ ඔය පරණ වයින් වල අලුත් ෆයිල් එක ඒ විදිහට සේව් වෙනවා. හරිද? ඒකයි සේව් එකට අපි මොන හරි වැඩක් කරන ගාම කන්ට්‍රෝල් එස් කියලා සේව් කරන්නේ ඒ අපි කරපු වැඩේ ඒකට සේව් වෙන්න නේද. අපි ටයිප් කරගෙන යන ගතුරු දෙවි වැඩි 5ක් 10ක් තුනද කන්ට්‍රෝල් එස් කියලා ගන්න. ඒ කියන්නේ කන්ට්‍රෝල් එස් කියන්නේ සේව් කියන එකයි. ඒතර ඒක ඔටෝ සේව් වෙන ඒ ෆයිල් එකටම ඕවර්රයිට් වේ ඕවර්රයිට් වේ ඉස්සරහට යනවා. එතකොට අපි කරන දේවල් හැම එකක්ම සේව් වෙනවා නේද. ඒකයි වෙන්නේ. සේව් ඇස් එකෙන් වෙන්නේ පුතා අපිට ෆයිල් එකක් එඩිට් කරන්නම අවශ්‍ය නැහැ. ඒ ෆයිල් එක අපිට නම් තවත් වෙන කොහේ හරි තැනක සේව් කරන්න ඕනේ. ඒ කියන්නේ සේව් කරපු ෆයිල් එකක් එඩිට් කරලා හෝ නොකර ප්‍රශ්නයක් නැහැ. සේව් කරපු ෆයිල් එකක් වෙනත් ස්ථානයක සේව් කර ගන්න ඕන නම් වෙනත් ලොකේෂන් එකක් නැත්නම් ඒ සේව් කරපු ෆයිල් එකේ නම වෙනස් කරලා වෙනම සේව් කර ගන්න ඕන නම් අපි සේව් ඇස් ඔප්ෂන් එක ගන්නවා. මොකද සේව් ඇස් කියන කොපමණ තමයි අපිට අර මුලින්ම සේව් කරන්න ආපු ස්ක්‍රීන් එකේ ඉන්නේ සේව් ඇස් වින්ඩෝ කියලා එක. අපේ නම ස්ථානේ හාන්නේ අන්න ඒකෙන් මේක කොපමණයි. මොකද මට ඕනේ ඒ ස්ක්‍රීන් එකයි. මොකද ඒ ස්ක්‍රීන් එක අරගෙන ඒකදී අපිට කැමති නමක් දාලා කැමති ස්ථානයක දාලා ආයෙ සේව් බටන් එක බලන්න පුළුවන්. ඒකටයි ඒක එන්නේ. එතකොට පුතේ මතක තියාගන්න මේ ෆයිල් අලුත් අපි කරේටු ෆයිල් එකක් අරගෙන ඒක RAM කිසි වෙනසක් කරව හෝ නොකර අපි සේව් ඇස් කරලා වෙන තැනක සේව් කරොත් අර ෆයිල් එක එහෙම්ම තියෙද්දි අලුතෙන් ඔයගොල්ලෝ සේව් කරපු ෆයිල් එකත් ලොකේෂන් එකේ සේව් වෙනවා. මේකෙන් කොපියක් එතනට යන විතරයි වෙන්නේ. කොපියක් එතනට යනවා. පැහැදිලිද? කොපියක් සේව් වෙනා එකේ. එතකොට අපිට පුළුවන් මේකත් මෙහෙම තියාගෙන ගන්න. උදාහරණයක් වශයෙන් කිව්වොත් මෙහෙම දෙයක්. මම ස්ටේට්මන්ට් එකක් හදනවා බැංකුවට දාන්න බැංක් ස්ටේට්මන්ට් එකක් මේ මාසේ. ඒක සේව් කරනවා. රයිට්. ඊට පස්සේ අපි ලබන මාසේදී අපිට ඒ බැංක් ස්ටේට්මන්ට් එකම අපි යවන්න ඕනේ ආයේ ඒ කම්පැනිට. හැබැයි ඒකේ දිනය වෙනස් වෙනවා, ඒකේ මුදල ගාණ වෙනස් වෙනවා නේද? එතකොට අපි මොකද කරන්නේ? අපි ලේසි අර ඔක්කොම ෆෝමැට් එක තියෙනවා. අපි ගිය මාසේ කරපු බැංක් ස්ටේට්මන්ට් එක ඕපන් කරලා ඒක සේව් ඇස් කියලා මේ මාස නමින් සේව් කරගෙන ඊට පස්සේ ඒ මේ මාස නමින් සේව් කරපු එකේ ඩේටාම වෙනස් කරලා සේව් කරලා යවනවා. අරකක් තියෙනවා, මේකක් තියෙනවා. කොපියක් ගන්නෙ නේද? ඒ වගේ දෙයක් තමයි කරන්නේ. ඒ දෙකේ වෙනස පැහැදිලිද පුතේ? සේව් එකේ සේව් ඇස් එකේ? ඔව් සර්.
හැමෝටම ගොඩ් හරි තව ක්වෙස්චන් එකක් ලියා ගන්න එනවා explain the difference between save and save as command in microsoft word explain the difference between save and save as in microsoft word excuse me sir obuthe sir mata ayyara save එක පොඩ්ඩක් කිය දෙන්න පුළුවන්ද obutha save එකෙන් වෙන්නේ අපි save button එක ඔබපු ගාම හැබැයි save එක අපි ගොඩක් දුරට පාවිච්චි කරන්න පුතේ first time document open කරලා පරිණතාවයේදී save කරපුවාම save button එක ඔබපුවම අපිට නෝ save as කියලා screen එකක් අන්නේ save as screen එකේ අපිට පුළුවන් කැමති නමක් කැමති ස්ථානයක් සඳහන් කරලා okay කියන්න save කරන්න ඇයි ඒ පරිණතාවයේදී මේක එන්නේ හේතුව save කරද්දී කම්පියුටරේ දන්නේ නැහැ කොහෙද සේව් කරන්නේ මොකද්ද ෆයිල් එක කියලා. ඒ නිසා කම්පියුටර් දැනගන්න එයා අහනවා අපෙන් ඒ සේව් බටන් එක ඔප්පු කරාම අර ස්ක්‍රීන් එකේ ලහනවා. ඉතින් අපි දුන්නාම එයා සේව් කරගන්නවා. සේව් කරපු ෆයිල් එකක් අපි යම්කිසි වෙනසක් කරලා සේව් කරද්දී අපෙන් ආය අහන්නේ එයා දන්නවා මොකද්ද ෆයිල් එක කොහෙද කියලා ඒකට මෙයා සේව් කරගන්නවා. ඒකයි සේව් එකේ වෙන්නේ. තේරෙනවද? ඔව් සර්. සනුපලිවද ඔසු හරි කියන්න බලන්න ලියුම් එක පුතා සර් කිව්ස සේව් හා සේව්වස් අතර විධානය වෙනස කුමක්ද සේව් කියන්නේ ලේඛනයක් තැම්පත් කිරීම සේව් අස් කියන්නේ එක්වරක් තැම්පත් කළ ලේඛනයක් නැත්නම් කිත් තැම්පත් හරි හරි බොහොම හොඳයි සරලයි පොඩි ලස්සනයි ප්‍රශ්න නැහැ ඔකේ සනුපද කොහින්දන්නේ නැගිටිනේ සනුපද? ආ? අද චන්දින්දා දන්නේත් නැනේ. කොල්ලා වෙනස් වෙලා ටක් ගාලා කියන ලස්සන පියවට ඉක්මනට කරන්නේ. ඈ? ගියසුමානේ හොඳට කරපු නිසා එන්නේ නැති නේද? මම බැලලා ගියසුමානේ කරන්නේ හොඳට පිළිවෙලට. එහෙම තමයි ඉන්නේ. දවසක් වරදුනට කමක් නැහැ. දෙකක් වරදුනට කමක් නැහැ. අනිත් දවස් ඉඳලා හදා ගන්න ඕනේ. නේද? හොඳයි.
සනුප කනුප කරානය කවුද චමිතු Save is for saving a file for the first time, as the user needs to tell the computer where to save it. You can save multiple times, as the device will automatically know where to save it after editing. Save as is used to resave a file after editing, or saving it in a different place with a different name. Save as is basically an edited duplicate of the original file. Okay. Right. Sandaru? The save tool can be used first time saving the document. But when we use the save tool second time, we can't change the name or the place. So we use save as tool. To save Puta, it again. Can you again repeat again, Puta? The save tool can be used first time saving the document, but when we use the save tool second time, we can't change the name or the place. We use save as tool to save it again in a different place or with a different name. Yes, correct. Okay. So, right, next. Kawda kiyana puthe? Save is asking where to save the file when saving a file for the first time. This is often only used for the first time. Save as is a utility to retrieve a copy of a save file when need. Save as කියන කාර කියන්න පුතේ? Save as is a utility to retrieve a copy. Save as is a utility. ගින්න සේක මේ මම ස්පෙලින් වැරදි දීලා පොඩ්ඩිය ඇතින. ආ කමන්නේ මට කියන්නකෝ මොකද කියන්න කියලද? Save as is a utility කියලා. පුතා මේක utility එකක් නෙමෙයි. Save as is a command, right? Utility ne puta save as is a command. Ah, kiyanne ko? Save as is a command to retrieve a copy of a save file when need. Mata harita pahadili ne save as is a command. Ita passe oya kiyana eka pahadili ne mata. Sir, mata chat ekata danne. Ai kiyanne save as is a Save as is a utility to Save as is a command to retrieve a copy of a save file when need. Save as is a command that can be used to save the file in different location, in different name. Save as is a command. That used to save the saved file in a different place. In a different place. Right, okay. So මට හිතන්නේ ඔකට ඔක්කොම තේරෙන්නේ නැති ඉදිරියක මම හිතා එක්ස්ට්‍රා විදියක් ඇහිවි ඔයගොල්ලෝ හපන නිසා මේ මම ඔයකට කියන්නේ ඇවිද්දේ ප්‍රශ්න කියනවා නිකම් පොත තියපම පොත දී බලමු විතරක් නෙමෙයි ප්‍රශ්නයක් කියන්නේ පොතේ තියෙන දේ වක්‍රානුකූලව ව්‍යංගව ඔයගොල්ලන් අමාරුව වටමින් අහන ප්‍රශ්න. ඒතර ඒවට අපි හරියට උත්තර දෙන්න ඕනේ. එහෙම නැත්නම් අපි සබ්ජෙක්ට් එක දන්නේ නැහැ සමාන වෙනවා. එහෙම වෙලා බෑනේ. ඉතින් අපි බලුවේ බලමුට අපිට පොතේ තියෙන ඔක්කොම පුළුවන්. නමුත් ප්‍රශ්නයක් ආවම උත්තර දී ගන්න බැරි නම් අන්න එතනත් ගැටලුවක්නේ. ඒකත් අධ්‍යාපනයේ අඩුවක්. ඉතින් අපි ඒවටත් මුණ දෙන්න ඕනේ. ඒක තමයි ඔය පාස් පේපර් සාකච්ඡා කරමු කියලා ඉස්සරහට, right? ඒක පාස් පේපර් ස්කීපයක් කරද්දී අපිට අඟුසි අවබෝධයක් එනවා. හරි. අපි දැන් එහෙනම් යමුකෝ ඊළඟ පාඩමට. වෙලා යනවා නැත්නම් අපිට word processing කියන කරානේ හතරවෙනි පාඩමට අග්ගල බලමු මම short note එකක් ගන්න. Programming කියන පාඩම. අපි ඉක්මන් කරන්නේ නැත්නම් අපි ඔලාරත් යනවා.
සමිතු හෑන්ඩ් රේස් එක අයින් කරන්න. සනුප හෑන්ඩ් රේස් එක අයින් කරන්න. ඉවරුනම හෑන්ඩ් රේස් දාන්න. දෝස් සච්චස් කියලා අන්තිමට රෙපිටිෂන් දාලා තියෙනවනේ. හැබැයි පොතේ දීලා නැහැ රෙපිටිෂන්. අනිත් ඒවා වගේ එක්ස්ප්ලේන් කළා. මම දන්න නිසා එකක් දාන්නද? මොකද පුතේ? අර රෙපිටිෂන් පොතේ මේ කන්ට්‍රෝල් ස්ට්‍රක්චර්ස් වලට දීලා තිබ්බට අනිත් දෙක වගේ එක්ස්ප්ලේන් කළා නැහැනේ. මේක තියෙනවද කොටස් තුනම? නැහැ සර්, සීක්වන්ස් උයි සිලෙක්ෂන් උයි විතරයි විතරයි තියෙන්නේ. ඔව්, මේ ඔයගොල්ලන්ගේ මේ පොතේ තියෙන්නේ sequence selections විතරයි. හැබැයි මෙතන කොටස් තුනක් තියෙනවා, sequence selections and repetition කියලා. දැන් අපි දන්නවනේ අපි කළානේ. අපි පොතේ අපි කළා. ඒ නිසා ඔය තුනම දාන්න. ඕකේ සර්. රයිට්. අපි කරපු නිසා තුනම දාමු. නමුත් අච්චු පොතේ තියෙන්නේ දෙකයි දීලා. ප්‍රශ්න අහන්නේ ඒ දෙකෙන් තමයි. සමිතු මල්ලිත් ඉන්නවනේ. මල්ලිත් කම්පියුටර් වැඩද නැහැ? ක්ලාස්ද? එයා මොනනම් යා නිකන් හොය එක එක කර කර ඉන්න. මල්ලි මල්ලිට එහෙන්නේ නැනේ. එයා හැංගුණා. හැංගුණාද? හරි හරි හරි. මල්ලි කොහමද? ඔය ඉන්නේ පිටිපස්සේ. දැන් මල්ලි කියපන් තියද මල්ලි? කොහෙන්ද බල? ඔය දැන් කියපන් තියද? දෙකේ. අනේ ඔය දත් ටිකට මොකද උනේ? නෑනේ. හා? හරි හරි මං ආපහු දත් ටිකක් ගෙනත් දෙන්නම් දාගන්න. ඕකේ බයි. හරි මෙහෙම කරමු. අනිත් දෙන්න ඉවරයි නේද? දැන් ඉවරයිනේ. හරි. රයිට්. සඳුරුයි චමිතුයි පමුදිතයි තම කරනවානේ. හරි ඔක් කරන්න. අපි ඔක් කන්ටිනියු කරන්න පුතේ. අපි ඊළඟ දවසේ ඔක බලමු. බලලා අඩුපාඩු බලලා ඒ ටික කන්ටිනියු කරමු නේද එනා? ඕකේ එහෙනම් පුතේ අද නැවත කරන්නම්. අපි එහෙනම් next week සාමාන්‍ය විදිහට පාඩම් පටන් ගමු රයි. next week පාඩම තියෙනවා. normal time LMS එකෙන් ගන්න රයි. ඕකේ එහෙනම් god bless you. බුස්සර්නේ පුතේ නා. god bless you. බුස්සර්නේ. බුස්සර්නේ.